කවිකරුණානායක කැමැතිවරයා ප්‍රකාශ කරනවා ඔහු නෙවෙයි ඔහුගේ බිරිඳ දියණිය තමයි මේ දේවල් ගත්තේ පවුලේ අය නම් මේවා ගත්තේ ඒ අය හෝ මේ කොමිසමට ගෙන්නලා ඒ පැත්තෙන් තොරතුරු විමසීම හෝ සිද්ධ කළ යුතුයි කියන කාරණේ තමයි මේ වෙලාවේ ප්‍රකාශ කරන්නේ යහපාලන මූලධර්ම යටතේ සහ අගමැතිවරයා සඳහන් කරන ලිච්ඡවි දර්ශනයට අනුව නම් මේ මහත්තුරු මේ පරීක්ෂණ වඩා හොඳින් පවත්වාගෙන යාමට සහයෝගයක් හැටියට නම් කියවෙන පුද්ගලයෝ ඇමති කම්මලින් අවමතරමින් තාවකාලිකවත් ඉවත් වෙලා මේ පරීක්ෂණ පවත්වන්න අවශ්‍ය පසුබිම සකස් වෙනවා නම් මං හිතන්නේ ඒක තමයි හැම කෙනෙකුගේම අපේක්ෂාව වෙලා තියෙන්නේ රවි කරුණානායක ඇමති මණ්ඩලයේ තියාගෙන නීතිපති දෙපාර්තමේන්තුවට පුළුවන් ද නඩුවක් දාන්න නෑ මතක තියාගන්න නිවැරදි ලෙස නඩුවක් ගොනු වෙන්න නම් මොකද වෙන්න ඕන රවි කරුණානායක අමාත්‍ය ධූරින් ඉවත් කළ යුතුයි ඒක කරනවා ආණ්ඩුව අයින් කරේ නැත්නම් අපි අයින් කරන විදිහ බලා ගන්න හැබැයි ඒ වෙනුවට දැන් මොකද වෙලා තියෙන්නේ දැන් විශ්වාස භංගයක් ගෙනලා තියෙන කවුද රෝහිත අබේගුණවර්ධන මහින්දානන්ද නාමල් රාජපක්ෂ විමල් වීරවංශ ගාමිණී ලොකුගේ එස් එම් චන්ද්‍රසේන මාවිල්ලාරු චන්ද්‍රසේන අර කට්ටිය ගෙනලා දැන් මේ හොරාට දඬුවම් දෙන්න කියන නිසා මේ විකඩන් නෙවෙයිද හොරෙකුට දඬුවම් දීම සඳහා සදාචාරාත්මක අයිතියක් තියෙන්නේ හොරකම් නොකරන කෙනෙකුට කතානායකතුමා විශ්වාස භංග යෝජනාව ඉතාම ඉක්මනින් විවාදයට ගනි පැහැදිලි ලෙසම ආණ්ඩු පක්ෂෙත් විපක්ෂෙත් හොරකමට වංචාවට දූෂණයට විරුද්ධ සියලුම මන්ත්‍රීවරු මේ විශ්වාස භංගයේදී අපි කියන කරුණු වලට පක්ෂව ඡන්දෙ දෙයි ඔහුට විරුද්ධව ඡන්දෙ දෙයි කියලා අපි විශ්වාස කරනවා. ගෙනාපු විශ්වාස භංග යෝජනාව ගෙනාව කල් වැඩි තව මාසයක් හමාරක් ඇතුළත මේකේ තීන්දුව තීරණ එනවා. ඒ තීන්දුව තීරණ එන්න කලින් මේ ජනප්‍රියතාවය ලබා ගැනීම සඳහා විශ්වාස භංගයක් ඉදිරිපත් කරා කියන තමයි අපි විශ්වාස කරන්නේ. විශ්වාස භංගයක් එන්න ඕනේ. ගරු ජනාධිපතිතුමා මේ සම්බන්ධව පැහැදිලි සාධාරණ තීරණයක් ගනී කියලා ලොකු විශ්වාසයක් අපි තුළ තියෙනවා. විශේෂයෙන්ම අපි කියන්න කැමති මේ බැඳුම් කරේ සම්බන්ධව ජනාධිපති විශේෂ විමර්ශන කමිෂමේ ඉන්න විනිසුරුවරුන්ට මේට වඩා හොඳ ආරක්ෂාවක් ලබා දුන්නොත් හොඳයි කියලා අපි යෝජනා කළා.